unbox කරමු Energizer fast charging support කරන power bank එක. මේ power bank එක ගැන කතා කරනවා නම් මේ power bank එක Energizer 10,000 mAh fast charging support කරන power bank එකක්. ඒ වගේම මේ power bank එකේ charging output තුනක් තියෙනවා. එකක් USB type C port එකක් සහ අනිත් දෙක USB ports දෙකක් විදිහට. ඒ වගේම මේ power bank එක 18 watt දක්වා fast charging support කරනවා. ඒ වගේම මේ power bank එකේ charging output තුනක් තියෙනවා. එකක් type C port එකක් සහ අනිත් දෙක USB ports දෙකක් විදිහට. ඒ වගේම මේ power bank එකේ charging inputs දෙකකුත් තියෙනවා. ඒ කියන්නේ micro USB input එකක් සහ type C input එකක්. ඒ කියන්නේ මේ type C slot එක charging input එකක් විදිහට සහ output එකක් විදිහට දෙකටම වැඩ කරනවා. ඒ වගේම තව additional feature එකක් විදිහට මේ power bank එකේ charging indicator එකකුත් ඔයගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ 25%, 50%, 75% ඒ වගේම 100% දක්වා මේ charge එක indicate වෙනවා මේ power bank එකේ. subscribe කළා නැත්නම් දැන්ම subscribe කරන්න VA Blogs and Tech මගේ YouTube channel එක. අපේ videos like කරන්න, comment කරන්න, යාළුවෝ අතරේ share කරගන්න ආමතක කරන්න එපා. මම මේ power bank එක මෙලදී ගත්තේ සිංගල් ශ්‍රී ලංකා ආයතනයෙන්. මේ power bank එක සම්බන්ධයෙන් මට කියන්න තියෙන්නේ ඔය ටික තමයි. එහෙනම් අපි යමු ඉක්මනටම unboxing video එකට. එහෙමනම් අපි යමු unboxing එකට.
ඉතාමත් ඉක්මනට ඕගලන්ව හම්බෙන්න එනවා අලුත් වීඩියෝ එකකින්. මම වජිරා බෙරත්න. ඔයාලට සුබම සුබ දවසක්.